දෙදහස් පහළව ජනාධිපතිවරණයේ ප්‍රතිඵල නිකුත්වෙමින් තිබෙන අතරතුරදී මහින්ද රාජපක්ෂ මහතා ප්‍රතිඵලවල තත්ත්වය සැලකිලට ගනිමින් අදාළ ජනාධිපති ලේකම් කාර්යාලයේදී කැබිනට් මණ්ඩල සාමාජිකයන් හමු වුණා. එහිදී ඔහු සිය කාර්ය මණ්ඩල සාමාජිකයන්ද මුණ ගැසුණා. අනතුරුව මහින්ද රාජපක්ෂ මහතා අරලියගහ මන්දිරයේදී විපක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතා හමු වී සාකච්ඡාවක් පවත්වා තිබෙනවා. එහිදී ඔහු පවසා ඇත්තේ ජනාධිපතිවරණයේ ප්‍රතිඵල පිළිගනිමින් නව ජනාධිපතිවරයාට බාධාවකින් තොරව සිය කටයුතු කරගෙන යාම සඳහා බලය ලබා දෙමින් තමන් අරලියගහ මන්දිරයෙන් ඉවත් වන බවයි. ඒ අනුව තම කාර්ය මණ්ඩලයට සමුදුන් මහින්ද රාජපක්ෂ මහතා නිලචන්ද ප්‍රතිඵල නිකුත් වෙමින් තිබූ පසුබිමක මෙ ආකාරයට තමා එතෙක් සිටි සිය නිල නිවසෙන් නික්ම ගියා.